ආයුබෝවන් ගායිස්, ඔන්න අද ගෙනල්ලා තියෙනවා සෙන්ටෙල්ලා. ඔයාලා හැමෝම කැමති දෙයක්. සෙන්ටෙල්ලා මෙන්න මේක ගොඩක් බරයි. අපි බලමු මොකටද තවත් බලන් ඉන්නේ. ඉක්මනට ඕපන් කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. රයිට්. බලන්න පැකින් එක ගොඩක් සේෆ්ටි විදියට එවලා තියෙන්නේ. මේ ඔක්කොම ඕඩර් කරේ අතනින් මෙතනින් නෙමෙයි, කෙලින්ම Skin 1004 එයාලගේ ඔරිජිනල් වෙබ්සයිට් එකෙන්මයි. රයිට් ගයිස්, ඔන්න බලන්න කොහොමද කියලා. උණු උණු වෙන්න ගෙන ආපුවා. රයිට්, ගොඩක් අයිටම් මෙතන තියෙනවා. ඔන්න බලන්න එයාලගේ කොහොමද ක්වොලිටි එක කියලා. රැපින් එකම කිලෝ එකක් බරයි. පේනව නේද? Right. Oh my god. Oh yes. ඔන්න බලන්න කොහොමද කියලා. Right. ඔන්න හැම මාසකරණ එක ඔන්න තියෙනවා හැම මාසකරණ එක. දැක්කනේ? ඔන්න තියෙනවා. තව තියෙනවා පොඩ්ඩක් ඉන්න. රයිට්, තව තියෙනවා, තව තියෙනවා. මේ පාර සෙන්ටෙල්ලා එක මිනි සයිස්. ඔයාලට ගොඩක් තියෙනවා. ඔන්න මිනි සයිස් එකෙන් ගන්න පුළුවන්. මේ ඔක්කොම අපොයි, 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 අපොයි. 30 milliliters. ඔක්කොම 30 milliliters. 20 milli තියෙනවද? නෑ, මං හිතන්නේ නෑ. 2025 තුන්වෙනි මාසේ හදලා තියෙන්නේ, විසිපහේ හතරවෙනි මාසේ, විසිපහේ පස්වෙනි මාසේ, ඔන්න ඔය විදිහට, විසිපහේ තුන්වෙනි මාසේ. අන්න ඒකේ ප්‍රින්ට් එකේ වෙනසක් තියෙනවා. ඇයි ඒ පොඩ්ඩක් බලමු අපි. ඔයාලා දැක්කා ඔන්න skin 1004 කියන වෙබ්සයිට් එකෙන් ගත්තේ. Skin 1004. Right. ඔන්න පේනවා skin 1004. එයාලා තමයි එවන්නේ. කිසිම වෙනසක් නෑ. ඔන්න දිනය. මට මේකේ පොඩි ප්‍රින්ට් එකේ වෙනසක් තිබිච්ච නිසා මම බැලුවේ. බලමු අපි ඒකේ මනි, හරි, හරි, හරි. ඒකේ යන විදිහ මේ. රයිට්. ඒ ප්‍රොඩක්ට්ස් ටික මොනවාද මේ ක්‍රීම් එක, ඇම්පුවල් සෙන්ටෙල් ඇම්පුවල් ක්‍රීම් එක. ක්‍රීම් එකේ ගහන්නේ ප්‍රින්ට් එක මේ විදිහට, ඩේට් එක. ඊට පස්සේ සෙන්ටෙල් ඇම්පුවල් මැඩගස්කර්, කැප්සූල් ඇම්පුවල් එක, ටෝන් බ්‍රයිටින් කැප්සූල් ඇම්පුවල් එක. ඒකේ ගහන්න මේ විදිහට. රයිට්. මේක ඇවිල්ලා හයිඩ්‍රොනසියා මැඩගස්කර් මොකද? ස්ලීපින් පැක් එක. ඔන්න ඒකේ ගහන්න මේ විදිහට විසිපහේ දෙවෙනි මාසේ ඉඳලා විසිඅටේ දෙවෙනි මාසේ වෙනකන් අවුරුදු තුනක් පුළුවන්. රයිට්. ඔන්න තව තියෙනවා. මේක මොකද්ද මේ බලන්න. ඒකේ වෙන විදිහකට ගහන්නේ පොඩි වෙනසක් තියෙනවා එකින් එකට වෙනස් බලද්දි. හරි. ඔන්න බලන්න ප්‍රින්ට් එක ගහන විදිය වෙනස්. මේකේ පොඩ්ඩක්, පාට වෙනස් විදිහට තියෙන්නේ. ෆේක් නෙවෙයි. ඔන්න මේකේ ගහන විදිය ඒ. රයිට්. අපි අනිත් ඒවාත් බලමු. ඕකේ ගයිස්, එකම විදියයි. මේ බලන්න. ඊට පස්සේ මේක වෙනස්. ඒක එයාලගේ විදිහ එක විදිහක්. එයාලගේ විදිහ එක විදිහක්. ඒකත් හොඳයි දැනගත් එක. අපි එකක් ඕපන් කරලා බලමු. මිලිලීටර් 30. මේක එකක් ඕපන් කරලා බලමු. රයිට්. ඔන්න බලන්න. දැක්ක නේද? අන්න දැක්ක නේද? ඔරිජිනල් එකේ පාට කොහොමද බලන්න. ඔයාලා ඔන්න ෆේක් අරගෙන රැවටිලා තියෙනවා නම් ඔන්න අද බලා ගන්න. ඔන්න දැන් අන්බොක්ස් කරා පෙට්ටියම. ඔන්න අද බලා ගන්න ඔරිජිනල් සෙන්ටෙල්ලා වල පාට කොහොමද කියලා. මොකද්ද මේ පර්මනයිසිං ෆ්‍රෙෂ් ඇම්පුවල් එක. මේ බලන්න මෙන්. ඔයාලා දැකලා තියෙනවා මම ඔලිවියන් එකට ගිහිල්ලා. පොඩි පොඩි වීඩියෝස් දාන ඒවා. හැබැයි ඒකේ මේ ඔක්කොම සෙන්ටෙල් ප්‍රොඩක්ට්ස් නෑ. මේවා තිබුණ නෑ. ඒ කිසි දෙයක් තිබුණ නෑ. ඔලිව් යන් ෂොප් දෙකකටම ගියා. දෙකේම තිබුණේ නෑ. මොකද මේ හදනවා මේ ඉවර වෙනවා. මේ හදනවා මේ ඉවර වෙනවා. ඒ තරම් ඉල්ලුමක් තියෙන්නේ ඔරිජිනල් ඒවා කොරියාවේ. හැබැයි ඉතින් ලංකාවේ තියෙන්නේ ඔරිජිනල්ද කියලා චුට්ටක් හොයලා බලන්න. රයිට්, ඔන්න හැමෝම ආස කරන මෙන්න මේක බලන්න. රයිට්. මෙන්න දැක්ක නේද? කොහොමද? ඔන්න දැක්ක නේද? බලන්න ඒකේ පැහැදිලිකම. ඔයාලා චයිනීස් එක අරගෙන ෆේක් එක අරගෙන තියෙනවා නම් ඔන්න බලන්න මගේ අත අනිත් පැත්තෙන් පේනවා. රයිට්, ඔන්න දැක්කනේ. මේ අන්බොක්ස් කරලා පෙන්නනවා මේ දිනත් එක්ක. දැක්ක නේද? මේ ඔක්කොම 30 මිලි එක. මේ ඔක්කොම කොරියාවේ නිෂ්පාදන. හැබැයි මේ ඔක්කොම ඔරිජිනල්. මේ විදියටම තමයි ෆේක් එක ගන්නෙත්. අඳුරන්න අමාරුයි, පොඩි වෙනසයි තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේක. ඔන්න ඕකයි අපි හැමදාම කියන්නේ. මේක තියෙන්නේ ක්‍රීම් එක. ඒක ගැන බලන්න දෙයක් නෑ. අපි ඒත් බලමු, කමක් නෑ. රයිට්, ඔන්න 2027 නවයයි. ඔයාලට දින පේනවා 9යි 19. Made in Korea. මේක මැට් එකක් තියෙන්නේ. මං දන්න හැටියට ෆේක් එක තියෙනවා කියන්නේ මේක හරි ෂයිනි මේ විදිහට. ඒකට මේ කවර් එක මැට් මං දන්න විදිහට, මං දන්නේ නෑ, මම රිවිව්ස් බලපු විදිහට ෆේක් එකයි ඔරිජිනල් එකයි වෙනසක් අන්න ඒකත් අඳුර ගන්න පුළුවන්. හැබැයි ලංකාවේ ඔයාලට එහෙම ලේසියෙන් අඳුරන්න බෑ, මොකද ඉස්සෙල්ලාම පාවිච්චි කරන කෙනෙකුට නම් මේවට ටක් ගාලා අහු වෙනවා. අපි මේකත් ඕපන් කරලා බලමු. රයිට්, ඒකත් ඒ විදිහයි. මෙන්න බලන්න මැට් ගතියක් තියෙනවා. මේකේ මැට් ගතියයි මෙන්න මේක ෂයිනි. අපි හැමදේම එකින් එකට ඉගෙන ගන්න ඕනේ ඔරිජිනල් ෆේක් අඳුර ගන්න. මොකද ඔයාලට බය වෙන්න දෙයක් නෑ, මොකද මම විකුණන්නේ ඔරිජිනල් විතරක් නිසා, මම ගන්නෙ ඔරිජිනල් විතරක් නිසා. මගෙන් ගන්න අයට කිසිම දෙයක් බය වෙන්න දෙයක් නෑ. විශ්වාසය හැම අතින්ම තියෙනවා. රයිට්, ඒක බලමු. මේක මොකද්ද? ටී ට්‍රී රිලීෆ් ඇම්පුවල් එක. මෙන්න බලන්න ඒක. ඒක ටිකක් දියර ගතිය වගේ මේ. ඔයාලට පේනවා ඇති මේ. බලන්න මේ බොටල් එක. පේනවද දන්නේ නෑ. ඔන්න දැන් හොඳට පේනවා පැහැදිලි. හරි පැහැදිලි යන්න දැක්ක නේද? රයිට්. රයිට් ගයිස්, ඔන්න දැක්ක නේද? තව බලමු. ඒක හරි, ඒක හරි, ඒක හරි. මේක බලමු දැන්. මොකද්ද මේක? ටෝනින් ටෝනර් එක. ටෝනින් ටෝනර් එක. ඔන්න බලන්න ඔරිජිනල් ඒ වගේ ක්වොලිටි එක. මේවා අරගන්න කවදාවත් බය වෙන්න එපා. ඔයාලට රිසල්ට් තියෙනවා. සෙන්ටෙල් අරගෙන ඉවර වෙලා රිසල්ට් නෑ කිය කී බය වෙන යන්න එපා. මොකද මේ ෆේක් ඒවාට අහු වෙලා ෆේක් ඒවායේ රිසල්ට් නෑ තමයි. ඉතින් අන්තිමට බයින්නේ අච්චර ගාණක් දීලා සෙන්ටෙල්ල ගත්තා වැඩක් නෑනේ කියලා ඒ බ්‍රෑන්ඩ් එකටම බැන බැන යනවා. ඒක නිසා හොඳම දේ ඔරිජිනල් එකක් අරගෙන මගෙන් නැතත් කාගෙන් හරි කමක් නෑ. ඔරිජිනල්ම එකක් අරගෙන විතරක් බලන්න. රයිට්, එච්චරයි නේද? ටෝනින් ටෝනර් එක තියෙනවා. රයිට්. ස්මෝල් සයිස් වලින් ඔච්චරයි මං හිතන්නේ. ටෝනින් ටෝනර්, රයිට්. රිලීෆ් එක. ඕකේ. ස්මෝල් සයිස් වලින් ඒක බැලුවා. බ්ලූ සේරම් එක. හයිඩ්‍රොරසියා බ්ලූ සේරම් එක මේක බැලුවද? මෙන්න තව එකක්. බ්ලූ සේරම් එක. හයිඩ්‍රොරසියා බ්ලූ සේරම් එක එකයිද මගේ ළඟ තියෙන්නේ? නෑ, තියෙනවා තව. රයිට්. ඔන්න. ප්‍රොඩක්ට්ස් ගොඩක් තියෙන නිසා මටත් ඇත්තටම තාම හුරු නෑ එකකට එකක්. ඉස්සරහට ඔයාලට මේවා ඉස්සරහට ගොඩක් දේවල් ලැබෙනවා. මේ ඔක්කොම ලංකාවට දාන්න තියෙන්නේ. මෙතන ලොකු ගානක ඇත්තටම මට ලොකු කොස්ට් එකක් ගියා. මේ ස්කින් කෙයාර් සෙට් එක මේ. මෙන්න මේක ගොඩක් වාසි. මේකේ ඔක්කොම තියෙනවා. මේක පහක් වර්ග තියෙනවා. ඔයාලා මගේ වීඩියෝස් වලින් යටින් බලන්න පුළුවන් මේ සෙට් එක. ඒක නිසා ඉස්සරහට හොඳ ප්‍රොඩක්ට්ස් ටිකක් අරගෙන අපි එනවා. එහෙනම් බොහොම ස්තුතියි සියලු දෙනාට..